ආයුබෝවන්. අද අපි පෙන්වන්න යන්නේ තවත් හිනාවක් ලස්සන කරපු හැටි. මේ ඉන්නේ අවුරුදු 24ක ගෑනු ළමයෙක්. එයාගේ දත් හතර හිඩැස් වලට හේතුව එයාගේ දෙවනි කෘන්තක දත උපතින්ම පිහිටලා නැතිවීම. මේ බලන්නකො දකුණු පැත්තේ රදනක දත කැරකිලා තියෙන විදිය. අපි මෙයාට බ්‍රේසස් දාලා ඔන්න ඔය විදිහට කැරකුණු දත් කෙලින් කරලා නැති දත් වලට ඉඩ හදලා දුන්නා. දැන් මීළඟට දාලා තියෙන්නේ රිමූවබල් රිටේනර් එකක්. ඒකේ වයර් එක තමයි ඔය පේන්න තියෙන්නේ. ඒත් එක්කම එයාට ගලවන්න දාන්න පුළුවන් දත් දෙකකුත් අපි හදලා දුන්නා. ඊළඟට ඔන්න ෆික්ස් කරපුම දත් දෙකක් දැම්මම කොහොමද තියෙන්නේ කියලා බලන්න දත් ටික ලස්සනයි නේද? ඔන්න බලන්න එයාගේ හිනාව වෙනස් වෙන ලස්සන. එයාගේ හිනාව විතරක් නෙවෙයි පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා ලස්සන වෙලා. මේ තියෙන්නේ දත් ටික අපි වෙනස් කරපු හැටි. ඉතින් ඕතොඩොන්ටික්ස් කියන්නේ මෙන්න මේ වගේ ලස්සන විද්‍යාවක්. ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලන්ගේ දත්වල තියෙන ගැටලු ඕතොඩොන්ටිස්ට් කෙනෙක් හම්බ වෙලාම මේ විදිහට විසඳ ගන්න.